සාදරෙන් පිළිගන්නම ඔයාල හැමෝවම ඉක්මල් ලංකා ලෑන්ස් YouTube channel එකට. දැන් මං අරන් ආවේ ඔයාලට ඉතාමත් අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් ආදායම් ලැබිය හැකි ඉඩමක් සමග නිවසක් ගැන විස්තර. එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. මේ නිවස පිහිටලා තියෙන්නේ උඩු කුඹුර ප්‍රදේශයේ. හරියටම කිව්වොත් මේ නිවස ඉඳලා කොළඹ නුවර පාරට තියෙන්නේ මීටර 750ක දුරක් විතරයි. ඒ වගේම මේක පර්චස් 72ක ඉඩමක්. විශේෂයෙන්ම කියන්න ඕනේ මේක ජයභූමි ඔප්පොසිට් ඉඩමක් කියලා. තව මේ ඉඩමේ තේ සහ ගම්මිරිස් වගා කරලා තියෙනවා කියලත් ඔයාලට කියන්න ඕනේ. ඉතින් යාළුවනේ අයිතිකරුමේ නිවස සමග මුළු ඉඩමම විකුණන්න තීරණය කරලා තියෙන්නේ 120ක මුදලකට. ඔයාලත් කැමති නම් මේ නිවස සමග ඉඩම මිලදී ගන්න දැන්ම අයිතිකරු අමතල වැඩි විස්තර දැනගන්න. අයිතිකරුගේ ෆෝන් නම්බර එක තමයි 077 62 48 408.